අපේ YouTube channel එක දැන්න subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. ඔන්න ඉතින් අපි කලින් සතිය අහපු මේ දුන්තෙල් බත් වීඩියෝ එකත් එක්ක අහපු ප්‍රශ්නෙට උත්තරේ දීලා යවපු ජයග්‍රාහිකාව හරි ජයග්‍රාහකයා හරි කියන්න ඉදිරිපත් කරන්න තමයි අපි අද ඔයගොල්ලොත් එක්ක මේ එකතු වෙන්නේ. ඉතින් මම කිව්වා මෙන්න මේ වගේ pan එකක් තමයි ඕගලන්ට හම්බෙන්නේ non stick pan එකක්. ඉතින් ඔන්න දැන් අපි ලෑස්ති වෙලා ඉන්නවා ජයග්‍රාහිකාව හරි ජයග්‍රාහකයා හරි කවුද කියලා කියන්න. ඉතින් අපිට සාමාන්‍යයෙන් අනිවාර්යද උත්තර අපේ දුන්තෙල් බත් වීඩියෝ එකේ අපි අහුවේ බදින්නේ තම්බන්නේ නැතුව අපේ දුන්තෙල් බත් එක ලස්සන කරන්න විතරක් අපි මොකද්ද පාවිච්චි කරේ මොනවද පාවිච්චි කරේ කියලා. ඉතින් ගොඩක් අය මිංචි කොලේ කියලා අපිට උත්තරේ එවලා තිබ්බා මිංචි කොල පාවිච්චි කරා කියලා. ඉතින් ඔන්න ඒ වගේ උත්තර අපිට 150කටත් වඩා වැඩි සංඛ්‍යාවක් හම්බෙලා තිබ්බා. ඉතින් ඔන්න ඒකෙන් randomly අපි එක්කෙනෙක් තෝරගත්තා. ඉතින් ඒ ජයග්‍රාහිකාව ඔන්න ජයග්‍රාහිකාවක් තමයි අපේට පළවෙනියටම ඉන්නේ. ඒ ජයග්‍රාහිකාව තමයි ඔයා ආලෝක නදීෂානි. අපිත් එක්ක පෙරාදෙනියේ ඉඳලා එකතු වෙච්ච ආලෝක නදීෂානි තමයි අපේ පළවෙනි ප්‍රශ්නෙට දුන්තෙල් බත් වීඩියෝ එකේ ප්‍රශ්නෙට ජයග්‍රාහිකා විදිහට තේරලාපත් වෙලා ඉන්නේ. අපි යාට කෝල් එකක් අරගෙන මේ සුබ ආරංචිය කියමු. Hello, good morning. කවුද? මට ආලෝකා නදීෂානිට කතා කරන්න පුළුවන්ද? ආලෝකා නදීෂානි මෙහි නෑනේ රටේ ඉන්නේ. එහෙමද? පොඩ්ඩක් ඉන්නලාගේ අම්මට මම දෙන්නම් වාත් කියන්නේ. හරි හරි. හලෝ. හෙලෝ මේ මට ආලෝකා නදීෂානිට තමයි කතා කරන්න උවමනා වුනේ. එයා නෑ මෙහෙ දැන් ඉන්නේ රට. ඔව්. කවුද? මම කතා කරන්නේ YouTube channel එකකින්. එයා මේ pan එකක් non stick pan එකක් ජයග්‍රහණය කරලා තියෙනවා. ඉතින් එයා මේ address එක තමයි දීලා තියෙන්නේ ඒ pan එක එවන්න. මට ගාව යන්න බැරි නැති. ඔව් පුළුවන් නැහැ. මම ගෙදෙට්ටම ලැබෙන්න සලස්සන්නම් ඒ tag. ඉතින් මට ඕන උනේ දැන් එයාට කියන්න එයා එක දිනලා තියනවා කියලා. හරි එහෙනම් කියන්න එයාට මැසේජ් එකක් දාන්නම් දැන්. හරි බොහොම ස්තුතියි. හරි ඔයා කොහෙන්ද කතා මම Daddies recipe YouTube channel එකෙන්. හරි මං කියන්නම්. Thank you. You're welcome. Bye. Bye. චූඩු ලොකු දුවට ඇක්ට දෙන්න. ඉතින් ඔන්න අපිත් එක්ක පිටරට ඉඳලා එකතු වෙච්ච කෙනෙක් තමයි ආලෝක නදීෂානි කියන්නේ. ඉතින් ඔන්න එයා ගෙදර ඇඩ්‍රස් එක තමයි දාලා තියලා තියෙන්නේ. ඉතින් ඔන්න අපි ඒගොල්ලන්ගේ ගෙදර අයට දැනුම් දුන්නා දැන් එයා ජයග්‍රාහිකාව වෙලා තියෙනවා කියලා. ඉතින් නුදුරු දිනේදී ආලෝක නදීෂානි අපිත් එක්ක මේ වීඩියෝ එකෙන් එකතු වෙනවා නම් ඔයාව සම්බන්ධ කරගන්න බැරි වුණාට ඔන්න අපි ඔයාගේ ගෙදර අයව එකතු කරගත්තා. ඉතින් ඔයාගේ ගෙදරට මේ ටැග් ලැබෙන්න සලස්සන්නම් තව ටික දවසකින්. ඉතින් ඔන්න අපිත් එක්ක ආලෝක නදීෂානි මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙනවා නම් ඔයාටයි මේ සුබ පැතුම් Daddies recipe video channel එකෙන් අපේ පළවෙනි වීඩියෝ එකෙන් අහපු ප්‍රශ්නෙට අපේ ප්‍රශ්නෙට උත්තරේ දීලා ජයග්‍රාහිකාව විදිහට. ඉතින් ඔන්න ආලෝක නදීෂානි අද ජයග්‍රාහිකාවක් වුණා වගේම ඔයාටත් පුළුවන් ඉස්සරහ දිනයකදී ජයග්‍රාහිකාවක් වෙන්න. අපිත් එක්ක එකතු වෙන්න මේ විදිහට උත්තර දීලා ප්‍රශ්න වලට උත්තර දීලා. ඉතින් එහෙනම් අපි ආයෙත් මේ වගේ තවත් ජයග්‍රාහිකාවක් එක්ක එකතු වෙමු.